ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා ඔයගොල්ලෝ හැමෝම සරසි TV YouTube නාලිකාවට පිළිගන්නවා. සරසි TV කියන්නේ හැමෝටම වැදගත් දේවල් අරන් එන YouTube නාලිකාවක්. ඉතින් අපි අද කතා කරන්න ආවේ අලුත් වීඩියෝ සීරීස් එකක් අරගෙන. ඒ තමයි අපි හැමෝටම වැදගත් අපි හැමෝටම අත්‍යවශ්‍ය වෙන ආහාර ගැන. ආහාර කියන්නේ අපිට ජීවත් වෙන්න අත්‍යවශ්‍යම සාධකයක්. ඉතින් මේ ආහාර කොහොමද හදන්නේ? ආහාර කොහොමද කල් තියාගන්නේ? ආහාරවල තියෙන පෝෂක පදාර්ථ මොනවද? ආහාර වලින් ශරීරයට අහිතකර හිතකර බලපෑම් මොනවද? මෙන්න මේ වගේ කාරණා රැසක් මේ වීඩියෝ සීරීස් එකෙන් අපි ඕගොල්ලන්ට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. සරසි TV YouTube නාලිකාවට ඕගොල්ලෝ තවමත් අලුත් කෙනෙක්ද? එහෙම නැත්නම් තවමත් සරසි TV YouTube නාලිකාව subscribe කරලා නැද්ද? එහෙනම් මේ දැන්ම පල්ලෙහා තියෙන බටන් එක ක්ලික් කරලා සරසි TV YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. ඒත් එක්කම ඊට එහා පැත්තෙන් තියෙනවා bell icon එක. මෙන්න මේ bell icon එක ක්ලික් කරාම ඕගොල්ලන්ට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඕගොල්ලන්ට notification එකක් ගෙන්න ගන්න. ඉතින් මේ bell icon එකත් ඕගොල්ලෝ subscribe කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාගෙන comment section එකේ comment එකක් විදිහට ඕගොල්ලන්ට මේ වීඩියෝ එක ගැන තියෙන අදහස comment කරගෙන යන්න. එහෙනම් ඉතින් අපි යමු මේ වීඩියෝ එකට. මේ food processing technology. සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ෆුඩ් ප්‍රොසෙසින් ටෙක්නොලොජි එක ගැන. මුලින්ම බලුවොත් එහෙම මොකක්ද මේ ෆුඩ් ප්‍රොසෙසින් කියන්නේ කියලා. ෆුඩ් ප්‍රොසෙසින් කියන්නේ අපි මොකක් හරි ඉන්ග්‍රීඩියන්ට් එකකට එහෙම නැත්නම් රෝ මැටීරියල් එකකට මොකක් හරි එල්ල කරන ප්‍රොසෙස් එක. ප්‍රොසෙස් එක කියන්නේ ඕනම දෙයක්. රෝ මැටීරියල් එකක් කිව්වොත් එහෙම දැන් අපි පාන් හදනවා කියන කෙනක පාන් වලට ඕනේ පාන් පිටි. ඒ වගේ තව ගොඩක් ඉන්ග්‍රීඩියන්ට්ස් වනේ. එතකොට ඒ පාම් පිටි වලට අපි වතුර දාලා ඒ දාන සීනි, ඊස්ට් අනමන ඔක්කොම දාලා අපි අනනවනේ. අන්න ඒ ප්‍රොසෙස් එක මික්සින් එක. ඒක ක්‍රියාවලියක් තමයි ප්‍රොසෙස් එකක් කියලා කියන්නේ. මොකක් හරි ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරන්න ඒකට ගන්න අමුද්‍රව්‍ය වලට කරන ක්‍රියාවලියක් තමයි ෆුඩ් ප්‍රොසෙසින් කියලා කියන්නේ. දැන් අපි බලුවොත් එහෙම ෆුඩ් ප්‍රොසෙසින් මොනවද තියෙන මෙතඩ්ස් කියලා අපිට ලියන්න පුළුවන්. ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස්. මොනවද ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස්? අපිට මීට් එහෙම ගත්තොත් එහෙම ස්මෝක් කරන්න පුළුවන්. ඊපස්සේ තව දේවල් අපිට ඩ්‍රයි කරන්න පුළුවන්. ඩ්‍රයිින් කියන ප්‍රොසෙස් එකට දාන්න පුළුවන්. ඊපස්සේ අපිට ඔය මාළු හැම කෑන් කරන්න පුළුවන්. කෑන්. ඊපස්සේ අපිට තව දේවල් ෆ්‍රයි කරන්න පුළුවන්. ඊපස්සේ කැරමලයිස් කරන්න පුළුවන්. ඊපස්සේ පැස්චරයිස් කරන්න පුළුවන්. ඔන්න ඔය වගේ එක જાතියේ මොන හරි ප්‍රොඩක්ට්ස් හදන්න එතකොට අපිට ඒකට එල්ල කරන්න පුළුවන් ක්‍රියාවලි සෑහෙන ගොඩක් තියෙනවා. ඒවෙන් අපි එකම රෝ මැටීරියල් එක දාලා එක જાතියේ ප්‍රොඩක්ට්ස් හදන්නේ මේ ෆුඩ් ප්‍රොසෙසින් කියන ක්‍රියාවලියට යටත් කරලා. හරි. අපි කතා කරොත් එහෙනම් මොනවද මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස් වලින් තියෙන වාසි කියලා. වැදගත් පළවෙනිම දේ තමයි මේ මොකක් හරි තියෙන ආහාරයේ ජීව කාලය එහෙම නැත්නම් ෂෙල්ෆ් ලයිෆ් එක වැඩි කරන්න අපිට පුළුවන්. ඒ කියන්නේ ජීව කාලය වැඩි කරලා වැඩි කාලයක් ප්‍රිසර්ව් කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට පුළුවන් මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස් යොදාගෙන මොනවා හරි එක රෝ මැටීරියල් එකකින් value added products ගොඩක් හදන්න. කියන්නේ varieties of products හදන්න පුළුවන්. ඒ වගේම මොනවා හරි raw materials වලට අපි අගයක් එකතු කරන්න. කියන්නේ value added products හදන්න පුළුවන්. පළවෙනි එක තමයි shelf life එක වැඩි කරලා ප්‍රිසර්ව් කරගන්න පුළුවන්. ඊපස්සේ දෙවෙනි එක තමයි value added products හදන්න පුළුවන්. තුන්වෙනි එක තමයි varieties of products හදන්න පුළුවන්. ඒ වගේම තමයි මේ processing methods යොදාගත්තාම අපිට පුළුවන් මේ food product එකේ quality එක වැඩි කරන්න. දැන් අපි ගත්තොත් එහෙම ස්මෝක් කරලා හදන්නේ මොනවද? ස්මෝක් කරන process එක මොකක්ද කියලා බලුවොත් එහෙම අපි raw meat ඒ කියන්නේ අමුවෙන් මස් ගන්නවනේ. raw meat එක ස්මෝක් කරනවා. ස්මෝක් කරලා අපි හදනවා බාබකියු එක. අපිට පුළුවන් තව කරන්න මේ අමු මස් අරගෙන කරි එකක් හදන්න පුළුවන්. එතකොට
මේ කරී එකේ තියෙන ටේස්ට් එකයි බාබකියු කියන ඒ තියෙන ටේස්ට් එකයි දෙකක්නේ. එතකොට මේ ප්‍රොසෙසින් මෙතඩ්ස් වෙනස් කරලා අපිට පුළුවන් ආහාරවල රස වෙනස් කරන්න. ආහාරවල රස වෙනස් කරන්න පුළුවන්. ෆුඩ් ක්වොලිටි එක එක කස්ටමර්ස්ලා කැමති එක එක ක්වොලිටිස් තියෙනවා. අන්න එතකොට ඒ අදාළ කස්ටමර් කැමති ක්වොලිටි එකට අපිට ෆුඩ් ප්‍රොඩක්ට් එක නිර්මාණය කිරීමේ හැකියාවක් තියෙනවා මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස් වලින්. ඒ වගේම තමයි අපිට පුළුවන් මේ වගේ ෆුඩ් ප්‍රොසෙසින් ටෙක්නොලොජි එක යොදා ගනිමින් තව වැඩියෙන් ප්‍රොඩක්ට්ස් හදන්න. එතකොට වැඩියෙන් ප්‍රොඩක්ට්ස් හදනවා කියන්නේ අපිට එම්ප්ලොයිමන්ට් ඔපචුනිටිස් ගොඩනැගීමේ හැකියාවක් තියෙනවා. එතකොට අන්එම්ප්ලොයිමන්ට් රේට් එක අඩු කරන්න අපිට පුළුවන්. කියන්නේ විරැකියා ප්‍රතිශතය අඩු කරලා රටේ වැඩිපුර කට්ටියකට රැකියා සම්පාදනය කිරීමේ හැකියාවක් තියෙන මේ වගේ ෆුඩ් ප්‍රොසෙසින් ටෙක්නොලොජි එක යොදාගෙන අලුත් ප්‍රොඩක්ට්ස් හදන එකෙන්. අපි ඊළඟට කතා කරමු මේ ෆුඩ් ප්‍රොසෙසින් ටෙක්නොලොජි එකේ තියෙන බේසික් ප්‍රින්සිපල්ස් මොනවද කියලා. ඒ කියන්නේ දැන් මොකක් හරි ඉන්ග්‍රීඩියන්ට් එකකට එහෙම නැත්නම් රෝ මැටීරියල් එකකට ප්‍රොසෙසින් මෙතඩ් එකක් තීරණය කරනකොට මොනවද බලපාන ප්‍රධානම සාධක? බේසික් ප්‍රින්සිපල්ස් මොනවද මේක කියලා බලමු. පළවෙනිම එක තමයි ඒ අදාළ ප්‍රොඩක්ට් එකේ ප්‍රොපර්ටි එක. ඒ කියන්නේ දැන් සොලිඩ් එකක්ද, ලික්විඩ් එකක්ද, ගෑස් එකක්ද ඔන්න ඔය වගේ ප්‍රොපර්ටිස් තියෙනවානේ. එක එක දැන් ගත්තොත් එහෙම පාම් පිටි ගත්තොත් ඒක සොලිඩ් එකක්. ඊට පස්සේ කොකනට් ඔයිල් ගත්තොත් එහෙම, ඒ කියන්නේ පොල් තෙල් ගත්තොත් එහෙම ඒක ලික්විඩ් එකක්. අන්න ඒ වගේ එක එක ප්‍රොපර්ටිස් තියෙනවානේ. අන්න ඒව ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනේ මේ ප්‍රොසෙසින් මෙතඩ් එක තීරණය කරනකොට. දැන් බලුවොත් එහෙම බේසික් ප්‍රින්සිපල්ස් මේකේ ප්‍රොපර්ටි එක වැදගත් වෙනවා. ඒ කියන්නේ ප්‍රොපර්ටි කියන්නේ මේක සොලිඩ් එකක්ද, ලික්විඩ් එකක්ද, මේක ගෑස් එකක්ද කියන්නේ. දැන් මේ ටික තීරණය කරගත්තට පස්සේ ඒ අදාළ එකේ ලික්විඩ් එකක් නම් ඒකේ ඩෙන්සිටි එක කොහොමද? දැන් ගත්තොත් එහෙම ලික්විඩ් නම් වෝටර් තියෙනවා. වෝටර් වැඩිපුර තියෙන කැම ಜಾති තියෙනවා. රෝ මැටීරියල්ස් තියෙනවා. ඊට පස්සේ ඔයිල් ಜಾති වැඩිපුර තියෙන කැම ಜಾති තියෙනවා. අන්න ඒ වගේ ඒ අදාළ ඒවා ඩෙන්සිටි එක කොහොමද තියෙන්නේ? ඊට පස්සේ විස්කොසිටි. ඒ කියන්නේ දුෂ්ටාවිතාව. කොහොමද අර මේ පැණි එහෙම ගත්තොත් එහෙම ඒක හරිම ඝන ගමයිනේ. අන්න ඒ වගේ. ඒවට තියෙන විස්කොසිටි එක කොයිතරම් දුරට තියෙනවද? ඊට පස්සේ සර්ෆස් ඇක්ටිවිටිස්. ඒ කියන්නේ මොනවා හරි ද්‍රව දෙකක් ගත්තොත් එහෙම ඒක එකමත් එක ක්‍රියා කරාම මොනවද වෙන්නේ? ඒවා දෙක මික්ස් වෙනවද? අන්න ඒ කියන දේවල් තමයි සර්ෆස් ඇක්ටිවිටි කියන එකත් සල්කලා බලන්න. ඊපස්සේ ෆෝම් ගත්තොත් එහෙම ඔය සොෆ්ට් ඩ්‍රින්ක් හදනකොට එහෙම අපි CO2 හැම මික්ස් කරනවානේ. අන්න ඒ වගේ කොහොමද ඒකේ ෆෝම් ප්‍රොඩක්ෂන් එක එන නගිනවද කියන සාධකය තමයි මේකෙන් බලන්නේ. ඊපස්සේ ටෙක්ස්චර් ඇන්ඩ් රියොලොජි. ටෙක්ස්චර් කියන්නේ මොකක් හරි හැම කෑමකටම අදාළ වූ හැම රෝ මැටීරියල් එකටම ඉන්ග්‍රීඩියන්ට් එකම අදාළ වූ ටෙක්ස්චර් එකක් තියෙනවනේ මොකක් හරි. අන්න ඒ ටෙක්ස්චර් එක. ඒ කියන්නේ මේක ක්‍රන්චි එකක්ද, මේක හරිම සොෆ්ට් ටෙන්ඩර් එකක්ද, ඊට පස්සේ ජෙලි වගේ එකක්ද මේක ටෙක්ස්චර් එක කියලා අපි මුලින්ම සලකලා බලන්න ඕනේ. ඊට පස්සේ රියොලොජි කියන්නේ මේවා පොඩි පොඩි පාර්ට්ස් වලට කැඩුවම කඩන්න පුළුවන් ප්‍රොසෙස් එක මොකක්ද? කොහොමද කඩන්න පුළුවන්? කැඩුවම මොකද වෙන්නේ? අන්නේ කියන ඒවා තමයි මේ රියොලොජි එක යටතේදී කතා කරන්නේ. ඒකට බේසික් ප්‍රින්සිපල්ස් වල පළවෙනි එක තමයි ප්‍රොපර්ටිස්. ප්‍රොපර්ටිස් ගත්තාම සොලිඩ් වෙන්න පුළුවන්, ලික්විඩ් වෙන්න පුළුවන්, ගෑස් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඒ ප්‍රොපර්ටි වලට අදාළව මේකේ ඩෙන්සිටි කොහොමද? විස්කොසිටි කොහොමද? සර්ෆස් ඇක්ටිවිටි එක කොහොමද? මේකේ ෆෝම් හදන්න පුළුවන්ද? ඊට පස්සේ ටෙක්ස්ට් එකයි රියොලොජි එකයි කොහොමද වෙන්නේ කියන එක ගැන අපිට අදහසක් තියෙන්න ඕනේ මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක තීරණය කරන්න කලින්. එතකොට මේවා තමයි අපි සලකලා බලන්න ඕනේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක තීරණය කරන්න කලින් සලකලා බලන්න ඕනේ කරුණු ටික. අපි දැන් මේ වෙනකන් කතා කරේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක තීරණය කරන්න බලපාන රෝ මැටීරියල් එකේ ප්‍රොපර්ටි එක කොහොමද කියන එක තමයි අපි මෙච්චර වෙලා කතා කරේ. ඊට පස්සේ දෙවෙනි කරුණ විදිහට අපිට ගන්න පුළුවන් මැටීරියල් ට්‍රාන්ස්ෆර්. මැටීරියල් ට්‍රාන්ස්ෆර් එකක් කියන්නේ දැන් මොකක් හරි රෝ මැටීරියල් එකක් තියෙනවා. ඒකෙන් අපිට අවශ්‍ය කොටස එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න ඕනේ. කියන්නේ වෙන් කරලා ගන්න ඕනේ. එතකොට මේ මැටීරියල් එක දැන් මැටීරියල් එක හිතන්නකෝ වැනිලා කොලයක් කියලා. වැනිලා කොලේ ගහෙන් කඩාගෙන තියෙනවා. දැන් අපිට වැනිලා එසන්ස් එක හදන්න කොහොමද දැන්?
වැනිලා කොලේ එහෙම දැම්මහම වැනිලා එසන්ස් එක හැදෙනව නෙමෙයි. ඒකට වැනිලා එසන්ස් එක හදාගන්න අපි ඒක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕනේ. ඒ කොලෙන් අයින් කරගන්න ඕනේ මේ අදාළ ලික්විඩ් එක. ඒකට ඕනේ මැටීරියල් එක ට්‍රාන්ස්ෆර් කරගන්නේ කොහොමද මේ අදාළ රෝ මැටීරියල් එකෙන්. අන්නේ කරගන්න පුළුවන් විදිය තීරණය කරන්න තමයි ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස් තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ කරුණ තමයි ෆ්ලුයිඩ් ෆ්ලෝ. කලින් කියවනේ ප්‍රොපර්ටිස් වල සොලිඩ්ස් තියෙන්න පුළුවන්, ලික්විඩ්ස් තියෙන්න පුළුවන්, ගෑසස් තියෙන්න පුළුවන් කියලා. අනේ ලික්විඩ්ස් වලට අදාළව තමයි මේ ෆ්ලුයිඩ් ෆ්ලෝ කියන දත්තේ වැදගත් වෙන්නේ. ඒ කියන්නේ මොන જાතිය විදිහටද මේක යන්නේ, මොන පයිප්ස් වලින්ද මේක යවන්න පුළුවන්. අන්න එහෙම කියලා දැන් ෆ්ලුයිඩ් එකක් ගත්තොත් එහෙම අපි දැන් හිතන්නකෝ ඔරෙන්ජ් ජූස් හදනවා කියලා. රෝ මැටීරියල්ස් විදිහට ඔරෙන්ජස් ගන්නවා. දොඩම් ගන්නවා. දොඩම් අරගෙන ඒවා ස්ක්වීස් කරලා කියන්නේ මිරිකලා ගන්නවනේ දොඩම් විෂය. අන්න ඒවා කොහොමද මොන පයිප් එක යටතේද යන්නේ. අන්න ඒවා තීරණය කරන එක තමයි ෆ්ලුයිඩ් ෆ්ලෝ එකේදී වෙන්නේ. ඊට පස්සේ ඊළඟ බලපාන ප්‍රධාන සාධකය තමයි heat transfer. ඒ කියන්නේ මොන හරි solid එකක් raw materials තියෙනවා solid liquid gas කියලා. එතකොට ඒ වයින් කොහොමද අපි මොන හරි process එකකදී heat එකක් දෙනවා නම් කොහොමද ඒ heat එක දෙන්න පුළුවන්? conduction යටතේද, convection යටතේද, radiation යටතේද කියලා තීරණය කරන්න ඕනේ අපි processing method එක තීරණය කරන්න කලින්. ඊට පස්සේ බලපාන ප්‍රධානම සාධකයක් තමයි water activity. දැන් ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එකක් තීරණය කරනකොට බලපාන සාධක නෙමෙයි අපි කතා කරන්නේ. එතකොට මොනවා හරි රෝ මැටීරියල් එකක තියෙන වෝටර් ඇක්ටිවිටි එක කොහොමද කියලා බලන්න ඕනේ අපි මුලින්ම ඒ අදාළ ප්‍රොසෙසින් මෙතඩ් එක තීරණය කරන්න කලින්. ආහාර නරක වීමට බලපාන ප්‍රධානම සාධකයන් මේ වතුර කියන්නේ. එතකොට වතුර කළමනාකරණය කරන්නේ කොහොමද මේ අදාළ රෝ මැටීරියල් එක කියලා අපි මුලින්ම බලන්න ඕනේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක තීරණය කරනකොට. ඒ කියන්නේ ෂෙල්ෆ් ලයිෆ් එකට ජීව කාලයට බලපානවනේ මේ වතුර ටික. එතකොට වතුර ටික කොච්චර වෙලා මේ රෝ මැටීරියල් එකේ තියෙන්න ඕනද? කොච්චර වෙලාවකට කලින් අයින් කරන්න ඕනේද? කියන එක තීරණය කරන්න ඕනේ අපි ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක තීරණය කරනකොට. ඊට පස්සේ අපි කතා කරන කරුණ තමයි ඉෆෙක්ට් ඔෆ් ප්‍රොසෙස්. ඒ කියන්නේ මේ අදාළ ප්‍රොසෙස් එක ෆුඩ් ප්‍රොසෙස් එක බලපාන්නේ කොහොමද මේ අදාළ රෝ මැටීරියල් එකට? ඒ කියන්නේ ඒ අපි යොදා ගන්න ප්‍රොසෙස් එකෙන් මේක නියුට්‍රිෂනල් වැලියු එකට හානියක් වෙනවද? ඒ කියන්නේ පෝෂණ ගුණයට හානියක් වෙනවද? මේකේ ටෙක්ස්චර් එකට හානියක් වෙනවද? කියලා අපි මුලින්ම තීරණය කරන්න ඕනේ අදාළ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක යොදා ගන්න කලින්. මොකද ආහාරය අපිට ඉහළම ගුණාත්මක භාවයෙන් යුක්තව ප්‍රොඩක්ෂන් එකක් කරන්නනේ මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස් ගන්න. එතකොට මේ ප්‍රොසෙසින් මෙතඩ් එකේ හේතුනොත් මේකේ නියුට්‍රිෂනල් වැලියු එක එතකොට ක්වොලිටි එක අඩු වෙන්න. එතකොට මේ ප්‍රොසෙස් එකෙන් වැඩක් නැහැ. අන්න ඒක. එහෙම නිසා ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක යොදා ගන්න කලින් අපි බලන්න ඕනේ ඒ ප්‍රොසෙසින් මෙතඩ් එකෙන් ඒ ආහාරයට මොකක් හරි හානියක් වෙනවද කියලා. ඊට පස්සේ තවත් වැදගත් කාරණයක් තමයි ෆුඩ් සේෆ්ටි එක. මේ ප්‍රොසෙසින් මෙතඩ්ස් ඒ කියන්නේ මේ ක්‍රියාවලින් යනකොට ෆුඩ් එකේ සේෆ්ටි එක ගැන අපි සැලකිලිමත් වෙන්න බෑ. දැන් ගත්තොත් එimhe හැකප් තියෙනවා, GMP තියෙනවා, GAP තියෙනවා. ඔය වගේ එක එක ක්‍රියාවලින් වලට යටත් වෙනකොට හැම වෙලාවෙම ෆුඩ් එකේ සේෆ්ටි එක පවත්වා ගන්න එක වැදගත් වෙනවා. හරි. අපි මෙච්චර වෙලා කතා කරේ මේ ෆුඩ් ප්‍රොසෙසින් වලට වැදගත් වෙන බේසික් ප්‍රින්සිපල්ස් මොනවද කියලා. බැලුවොත් එහෙනම් බේසික් ප්‍රින්සිපල්ස් හතක් තියෙනවා. පළවෙනි එක ප්‍රොපර්ටිස්. ඒ කියන්නේ මේකේ තියෙන ප්‍රොපර්ටිස් මොනවද? විස්කොසිටි, ඩෙන්සිටි, අන්න ඒ වගේ. ඊපස්සේ මැටීරියල් ට්‍රාන්ස්ෆර්. කොහොමද අපි මේ රෝ මැටීරියල් එකෙන් අපිට අදාළ ප්‍රොඩක්ට් එක එක්ස්ට්‍රැක්ට් කරගන්නේ? කියන්නේ වැනිලා වලින් වැනිලා එසෙන්ස් එක හදනකොට වගේ. ඊට පස්සේ ෆ්ලුයිඩ් ෆ්ලෝ. ඒක ගොඩක් වැදගත් වෙන ලික්විඩ් බේස් ෆුඩ් ප්‍රොඩක්ට්ස් හදනකොට. ඊට පස්සේ හීට් ට්‍රාන්ස්ෆර්. ඒ කියන්නේ මේකට හීට් එක ඒ අදාළ රෝ මැටීරියල් එකට හීට් එක දෙන්නේ කොහොමද? දෙන්න පුළුවන් කොහොමද? මේක බලපාන. ඊපස්සේ මේ අදාළ රෝ මැටීරියල් එකේ වෝටර් ඇක්ටිවිටි එක. කොහොමද වෝටර් ඇක්ටිවිටි එකේ රෝ මැටීරියල් එක? ඊපස්සේ ඉෆෙක්ට් ඔෆ් ප්‍රොසෙසින්. අපි මොකක් හරි යොදා ගන්න ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එකෙන් ඒ අදාළ රෝ මැටීරියල් එකට ෆුඩ් ප්‍රොඩක්ට් එකට තියෙන ඉෆෙක්ට් එක මොකක්ද? ඊට පස්සේ ෆුඩ් සේෆ්ටි. මේ හැම ප්‍රොසෙසින් ස්ටෙප් එකකදීම අපි එන්ෂුවර් කරන්න ඕනේ මේක ෆුඩ් සේෆ්ටි තියනවාද කියලා. මෙන්න මේවා තමයි සලකලා බලන්න ඕනේ අපි බේසික් ප්‍රින්සිපල්ස් විදිහට ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස් යොදා ගන්නකොට. ඊට පස්සේ මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස් අපි යොදාගත්තාම අපිට පුළුවන් එක අපි හදන ෆයිනල් ප්‍රොඩක්ට් එකේ වෙරයිටි එක වෙනස්. ඒ කියන්නේ සමානව පවත්වා ගන්න. ඒ කියන්නේ ක්වොලිටි එක සමානව පවත්වා ගන්න. කියන්නේ අපි බල්ක් එකක් හදනවා නම් මොන හරි ෆුඩ් ප්‍රොඩක්ට් එකක විශාල ප්‍රමාණයෙන් හදනවා නම් ඒ එකකට එකක් තියෙන වෙනස්කම් අවම කරන්න පුළුවන් මේ ෆුඩ් ප්‍රොසෙසින්
මෙතඩ්ස් අපිට යොදා ගත්තාම ඊට පස්සේ තව දෙයක් තමයි මේකේ වේස්ටේජ් එක අඩු කරන්න පුළුවන්. මොකද අපි හොඳට හිතලා බලලා තමයි මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස් යොදාගන්නේ. එතකොට අපිට පුළුවන් අදාළ සේම් ප්‍රොඩක්ට් එකේ වෙරයිටි එක අඩු කරන්න. ඒ කියන්නේ යුනිෆෝමිටි එක පවත්වා ගන්න. ඊට පස්සේ වේස්ටේජ් එක අඩු කරන අපත යාම අඩු කරන්න පුළුවන්. ඒ අපිට මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් ඔටෝමේටඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ මිනිස්සු අතින් කරන්නේ නැතුව මැෂින් සරහා කරන්න පුළුවන්. එතකොට එහෙම මැෂින් සරහා කරනකොට අපිට ඒකේ උපරිමව පවත්වා ගන්න පුළුවන් ප්‍රොඩක්ට්ස් වල තියෙන වෙනස්කම් අඩු කරන්න. කියන්නේ ක්වොලිටි එක එක සමානව පවත්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අර කලින් කිව්වා වගේම වේස්ටේජ් එක අඩු කරන්න පුළුවන්. මොකද ඔක්කොම ගානට ප්‍රොසෙස් වෙලා නැහැ. එකම විදිහට මැෂින්ස් වලින්. එතකොට මේකේ තියෙන වෙරයිටි එක අඩු කරන්න පුළුවන් කෙනෙක්. ක්වොලිටි එක සමානව පවත්වාගෙන යන්න පුළුවන්, වේස්ටේජ් එක අඩු කරන්න පුළුවන්. ඊට පස්සේ එහෙම ඔටෝමේට් කරන එකේ ඩිස්ඇඩ්වාන්ටේජ් විදිහට බලුවාම මිනිස්සුන්ට රස්සා නැති වෙනවා. එතකොට අන්එම්ප්ලොයිමන්ට් එක වැඩි වෙනවා. ඒ වගේම සමහර ස්ටෙප්ස් තියෙනවනේ ඒක මිනිස්සෙක් නැතුව මැනුවලි කරන්න නැතුව කරන්න බැරි දේවල්. කියන්නේ ස්විච් එකක් දාන්න. දැන් මැෂින් එකට තනියෙන් ස්විච් එක දාගන්න බෑනේ. අනේ වගේ. ඒ වගේ මිනිස්සුන්ගේ මෑන් පවර් එක අවශ්‍යම අවස්ථා තියෙනවා. ඒ කියන්නේ ඔටෝමේට් කරන්න බැරි අවස්ථා තියෙනවා. ඒ වගේම දැන් මොකක් හරි මැෂින් එකක ෆෝල්ට් එකක් ආවොත් එහෙම මැෂින් එකක් ගත්තොත් එහෙම එකම මැෂින් එකේ එක එක දේවල් සිද්ධ වෙනවනේ. දැන් කේක් හදනවා කියලා ගත්තොත් එහෙම එක තැනක කේක් එක බේක් වෙනවා. ඊට පස්සේ අයිසිං වැටෙනවා. ඊට පස්සේ පැකේජිං වලට යනවා. එතකොට බේකින් ප්‍රොසෙස් එක හරියට වෙන්නේ නැත්නම් මේ මැෂින් එකේ ඒ කෑල්ලට මොකක් හරි වෙලා තියෙනවා නම් කේක් එක බේක් වෙන්නේ නැතුවනේ යන්නේ අයිසිං වැටෙන ප්‍රොසෙස් එකට. අන්න ඒ වගේ රිස්ක් එකක් තියෙනවා මෙතන. අදාළ මැෂින් එකේ ෆෝල්ට් එකක් ආවොත් එහෙම ප්‍රොඩක්ට් එක බාගට කුක් වෙලා තමයි එළියට යන්නේ. අන්න එතකොට එහෙම අවස්ථාවකදී මේ ඔටෝමේටඩ් මැෂින්ස් යොදා ගන්න එකේ රිස්ක් එකක් තියෙනවා. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම මෙහෙම ඔටෝමේට් කරන සිස්ටම් වල මොනවද තියෙන පාර්ට්ස් මොනවද කියලා මුලින්ම බලන්න පුළුවන් අපිට මේවා තියෙනවා සෙන්සර්ස්. සෙන්සර්ස් වලින් තමයි මොකක් හරි තියෙන කන්ඩිෂන් එකක් ඩිටෙක්ට් කරන අඳුරගන්නේ මොකක්ද දැන් මේක කේක් එක බේක් වෙලාද නැද්ද කියන එක අඳුරගන්න පුළුවන් සෙන්සර් එකක් හරියට වැඩ කරනවා නම්. ඊට පස්සේ දෙවෙනි එක තමයි ට්‍රාන්ස්මිටර්ස්. ට්‍රාන්ස්මිටර් එකෙන් තමයි කන්ට්‍රෝලර් යුනිට් එකට ඉන්ෆර්මේෂන් ඒ කියන්නේ දත්ත යවන්නේ. ඊට පස්සේ කන්ට්‍රෝලර් එකෙන් තමයි වෙන්නේ මේ අදාළ ප්‍රොසෙස් එක මොනිටර් කරන එක වෙන්නේ කන්ට්‍රෝලර් එකෙන්. ඊට පස්සේ ඇක්චුවේටර්ස් තියෙනවා. ඇක්චුවේටර්ස් වලින් වෙන්නේ මේ මොකක් හරි ප්‍රොසෙස් එකේ වෙනසක් සිද්ධ වෙන්න තියෙනවා නම් අන්නේ අදාළ වෙනස්කම් කරන්නේ මේ ඇක්චුවේටර්ස් වලින්. ඊට පස්සේ මේ හැම එකකටම තියෙනවානේ සිස්ටම් එකක්. අනේ සිස්ටම් එකෙන් තමයි මේ කනෙක්ෂන් එක පවත්වාගන්නේ. කනෙක්ෂන් එක පවත්වාගන්නේ කන්ට්‍රෝලර්ස් වල, පස්සේ ට්‍රාන්ස්මිටර්ස් වල, ඇක්චුවේටර්ස් වල වගේ දේවල් වල. කන්ට්‍රෝලර්ස්, ට්‍රාන්ස්මිටර්ස්, ඇක්චුවේටර්ස් කියන තුනේ අතර සම්බන්ධතාවය කමියුනිකේෂන් එක පවත්වා ගන්න මෙහෙම සිස්ටම් එක වගේ. ඊට පස්සේ මේකට තියෙනවානේ ඉන්ටර්ෆේස් එකක්. මේ ඉන්ටර්ෆේස් එකෙන් තමයි කන්ට්‍රෝලර් සිස්ටම් එකත් එක්ක සම්බන්ධතාවය ඉන්ෆර්මේෂන් ෂෙයාරින් එක කියන්නේ කමියුනිකේෂන් එක පවත්වා ගන්න මේ ඉන්ටර්ෆේස් එක මගින්. දැන් අපි ආයි සමරයිස් කරලා බැලුවොත් එහෙම මොනවද මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ්ස් ඔටෝමේට් කරන එකේ තියෙන කොටස් කියලා අපිට බලන්න පුළුවන් සෙන්සර්ස් තියෙනවා, ට්‍රාන්ස්මිටර්ස් තියෙනවා, කන්ට්‍රෝලර්ස් තියෙනවා, ඇක්චුවේටර්ස්, සිස්ටම්, ඉන්ටර්ෆේස්. ඔන්න ඔය තියෙන පාර්ට්ස් 6 තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ. එතකොට සෙන්සර්ස් වලින් කරන්නේ මොකක් හරි තියෙන කන්ඩිෂන් එකක් ඩිටෙක්ට් කරන. ඒ කියන්නේ අඳුරගන්න. ට්‍රාන්ස්මිටර්ස් වලින් කියන්නේ send information to controller unit. ඒ කියන්නේ controllers වලට informations යවන එක තමයි ට්‍රාන්ස්මිටර්ස් වලින් සිද්ධ වෙන්නේ. ඊපස්සේ control එකකින් වෙන්නේ monitor and process. මොනිටර් කරන එකයි process control එකයි තමයි වෙන්නේ කන්ට්‍රෝලර් වලින්. ඊට පස්සේ ඇක්චුවේටර්ස් වලින් වෙන්නේ මොන හරි චේන්ජස් වෙන තියෙනවා නම් මේ සිස්ටම් එකේ ඇක්චුවේටර්ස් වලින් තමයි කරන්නේ චේන්ජස්. සිස්ටම් එකෙන් වෙන්නේ කමියුනිකේෂන් එකක් පවත්වා ගන්න ඇක්චුවේටර්ස් අතරයි ට්‍රාන්ස්මිටර්ස් අතරයි. කියන්නේ ට්‍රාන්ස්මිටර්ස් අතරයි ඇක්චුවේටර්ස් අතරයි කමියුනිකේෂන් එකක් වෙන්නේ. සම්බන්ධතාවයක් පවත්වා ගන්නවා මේ සිස්ටම් එක මගින්. ඊට පස්සේ ඉන්ටර්ෆේස් එකකින් වෙන්නේ කන්ට්‍රෝල් සිස්ටම් එකත් එක්ක සම්බන්ධතාවය පවත්වා ගන්න එක තමයි මේ ඉන්ටර්ෆේස් එකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් ওই කරුණු තමයි ප්‍රධාන වශයෙන් ෆුඩ් ප්‍රොසෙසින් ටෙක්නොලොජි එකේ බේසික්ම කතා කරන්න තියෙන දේවල්. ඔන්න ඔය විදිහට තමයි අද මේ ලෙසන් එක අවසන් වෙන්නේ. අද මේ අරන් ආවේ ආහාර ගැන කරන පළවෙනි ලෙසන් එක. ඉදිරියේදී මේ වගේ ලෙසන්ස් ගොඩක් එක එක පැතිකඩයන් පිළිබඳව කරන්න අපි සූදානම් කරලා තියෙනවා.
එහෙනම් ඉතින් අපිත් එක්ක ටච් එකේ ඉන්න සරසි TV YouTube නාලිකාව subscribe කරන්න. bell icon එකත් click කරලා notification enable කරලා තියාගන්න. එතකොට ඕගොල්ලන්ට අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එනවා. මේ වීඩියෝ එක බලපු ඕගොල්ලන්ට වීඩියෝ එක ගැන මොකක් හරි අදහසක් ඇති. අන්නේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන comment section එකෙන් comment එකක් විදිහට දාගෙන යන්න. තවත් අයට බලන්න වීඩියෝ එක share කරන්න කියන ඉල්ලීම කරන ගමන් අදට අපි ඔබෙන් සමුගන්නවා. ස්තුතියි.